සිය ගමන් මළු තුල සංගවා ස්වර්ණාභරණ මෙරටට රැගෙන වී තිබුව අතර ඔහු සෑම මාසයකම 3-4 වතාවක් ප්‍රංශය සහ ශ්‍රී ලංකාව අතර ගමනාගමන කටයුතු සිදු කරන පුද්ගලෙක්. ඔහු ළඟ තිබූ ග්‍රෑම් 995ක් බරති මාල දෙකක් අත්පලඳනාවක් ඇතුළු ස්වර්ණාභරණ රේගුනිල දහරින් සොයාගත්තා. මේ අතර රුපියල් කෝටි 2,000,000ක් වටිනා රන්භහඬ සොරකම් කළ සැකකරුවන් 4 දෙනෙකු පුත්තලමේදී අත්අඩංගුවට ගැනීමෙන් පසු අධිකරණයට ඉදිරිපත් කෙරුණා. සැකකරුවන් සිව්දෙනා, රිදීගම, රද්දොළුව හා නොච්චියාගම පදිංචිකරුවන් වන අතර ඔවුන් ලබන 4 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. මහරගම මහජනපොළ ඉදිරිපිටදී තියුණු ආයුධයකින් පහරදී ඝාතනයක් සිදු කිරීමට උත්සාහ කළ පුද්ගලයෙකු විශේෂ කාර්ය බලකාය දැඩි පරිශ්‍රමයකින් පසු අත්අඩංගුවට ගත්තා. සැකකරු පරීක්ෂා කිරීමේදී ඔහු ළඟ තිබී මත්කරල්, ජංගම දුරකථනයක්, මුදල් පසුම්බියක් හා තියුණු පිහියක්ද සොයාගැනුණා.